තමිල්නාඩු මහ ඇමතිණියගේ අභාවයට ජනපති සහ අගමැති සෝපාල කරයි. පසුගිය රජයේ උතුරේ මාලිගා හැදුවත් වත්මන් රජයේ ඉදිකරන්නේ කර්මාන්ත ශාලා. අගමැති වෙනස පහදයි. व्यवस्था संपादन निर्देश वार्ता वकेन हिटपु जनपति महिंद कल प्रकाशेट अमती राजत गेन पिलितुरु नत्तले दी दुप्पतुंट पीट वान्नै अगरद गुरु हिमिपानन गेन इल्लीमाक इंदिय दीवर गटलुवट साकच्चावेन विसुदूं अंबलान गुड प्रित्व गातने सरकारुवान सोया मेहयूं विदुली दुंबिय सेवाव लबन वसरे समुर्ति लाबींट अडुपोली नाय महाकन्ने पोहर सहनादारय इदिरी सति देकेदी ओबाइट एन प्रवृत्ति समगाई बेवर नत्तलेती बोरु आटोप वलेट मुदाल पियताम नोकर दुप्पतुन वेनुवेन पेहिट वान्नै अगराद गुरु अतितुन मेल्कम कादिलन रांजित हिमिपानन सियलु कतोलिक बेतिमतुन केन इल्ला सिटिनवा श्रीलंका कथोलिक रतगुरु संघमे नत्तल पणिपुडिय निकुत किरीमी माध्य हमुपेती अगरतगुरु हिमिपानन मे बव प्रकाश कला नत्तल उत्सवय बाहिर देवाल वलट पमनक सीमा करगानी नैतिव एय दिलिंदु आय समग बेदागान्न पुलुवन तरंग उत्साह करन्न मे नैति बेरी आयट पिहिटवीमट अवस्थावक करगन्न ए वगेम बाहिर आटोप वलट सल्ली मुदल नास्ति नोकर ए दे करन्न पुलुवन तरंग उत्साह करन्न कियला नत्तल वेनुवेन मम अपे रदुगुरु मंडले पणिविडय निकुत करमिन इल्लीमक करन्न कैमति तमिलनाडु महायमतिनी जयललिता जयराम के देहे पिलिबंद अवसान कटयुतु दहस संख्यात पिरिसकगे सहभागित्वेन अद सिदु केरुना महायमतिवरियगे वियोग पिलिबंद जनाधिपति मैत्रीपाल सिरिसेन महता हा अग्रमात्य रणिल विक्रमसिंह महता बलवत् कनकाटुव प्रकाश कर सिटिनवा तमिलनाडु जनतावगे आदरयात गौरवयात असीमितव लबागत जयललिता जयराम महायमतिवरियगे अभावे वेनुवेन सातशे सन्वेगे पलकरण बव जनाधिपति मैत्रीपाल सिरिसेन महता शोक पणिविडयक निकुत करमिन किया सिटिनवा महायमतिवरियगे अभावे संबंधयेन तमिलनाडु जनतावट मेन्म एगे समीपतमयन्ट सिय बलवत् शोकय पलकरण बवद जनाधिपतिवरया प्रकाश कर तिबेनवा भारतीय देशपालनय तुल प्रबल भूमिकावक नियोजनय कल अय समस्त तमिलनाडु प्रांतय तुलत इंदिय देशपालन धाराव තුලත් පෙරලිකාර චරිතයක් වූ බවයි ජනාධිපතිවරයා පවසන්නේ දක්ෂිණ ಭಾರತೀಯ දේශපාලන කරලියේ අසහාය නායකව ඇය බවද එම ශෝක පණිවිඩයේ සඳහන් තමිල්නාඩු මහාමතිවරියගේ අභාවය සම්බන්ධයෙන් ශෝක පණිවිඩයක් නිකුත් කරන අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා රෝගාතුරව සිටියේදීත් ඇය මැතිවරණයෙන් ජය ගැනීම පොදු ජනතාව ඇතුළ තිබූ විශ්වාසය තහවුරු කිරීමක් බව පෙන්වා දෙනවා දකුණු ඉන්දියාව සහ ශ්‍රී ලංකාව අතර මානුෂීය මෙන්ම සමාජීය සමානතා තහවුරු කිරීමට ඇය කැපවී ක්‍රියා කළ අයරු අග්‍රාමාත්‍යවරයා පෙන්වා දෙනවා තමිල්නාඩු ප්‍රධාන අමාත්‍යවරියගේ අභාවය පිළිබඳ වැඩිදුර තොරතුරු විදෙස් පුවත් තුලින් බලාපොරොත්තු වන්න पसुगे रचे समय उत्तुरे रचमालिका कोडलेकुवद वत्मन रचे सिदुकरन्ने कर्मांतशाला एतिकोट तरुण तरुणियंत रेकियालावादीन बव अग्रामात्य रणिल विक्रमसिंह महता पवसनवा अग्रामात्यवरया अद पार्लिमेंतुवेदी मे बव किया सिटिया අපි උතුරට දෙනවා දකුණට දෙනවා නැගෙනහිරට දෙනවා කොළඹට දෙනවා හැමතැනටම ගෙවල් දෙනවා අපි මොකද්ද ඔබතුමන්ලා කරේ ඔබතුමන්ලා යාපනයේ ගිහින් රජමාලිගාවක් හැදුවා ලංකාවේ දෙන හෝටලයකට වඩා හොඳ එකක් ඔබතුමන්ලා ඇවිල්ලා යාපනයේ ජනතාවට වල්ලිකාමම් ප්‍රදේශයේ ජීවත් වෙන්න බැහැ කිව්වා පල්ලි කැඩුවා කෝවිල් කැඩුවා මොකුත් හැදුවේ නැහැ මොකද්ද මොකද්ද කරේ අපි දන්නවනේ හරි දැන් අද priority karamu the majority wants non prefabricated houses we have allowed that so there is no problem it's now finding the money and starting it off and that's what we want we need another $1 billion minimum to get the north started I met with the chief minister last week bayawennepa api karmaanta shala dala dennam hotel dala denowa අපිට තියෙනවා නෝ විශාල සංඛ්‍යාවකට උතුරේ තරුණ තරුණියන්ට රැකියා දෙන්න. යුද්ධයට සහභාගී වුණ තරුණ තරුණියන්ට රැකියා දුන්නේ නැහැ. ඔබතුමාලගේ නායක ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්මයාගේ දෙවනි পদවි ප්‍රාප්තිය ඉඳන් මේක ආරම්භ කරන කරුණාකරලා ඔබේ නායකතුමාගේ එකට සහභාගී වෙන්න. සහභාගී වෙන්න ඔබේ නායකතුමාගේ পদවි ප්‍රාප්තියට. අපි පෙන්නන්න හම්බන්තොටි තිරුකුණාමලෙන් පෙන්නන්න. බය වෙන්න එපා. අද නිදාසෙ ඉන්නේ. ගෙවල් හදාගන්න නිදාසෙ
තියෙනවා. ඉස්සර ඒක තිබුණානේ. මම එකක් අහන්නම්. ඇයි ඔබ තුමන්ලා අර යාපනයෙන් එන සොල්දාදුවට ගල් ගැහුවේ? ඒ රණවිරුවට ගල් ගැහුවේ? ඇයි ඔයගොල්ලේ කට්ටිය ගල් ගැහුවේ? කවුද ගැහුවේ? කුරුනේ කුරුනෑගල තමන්ගේ කට්ටිය, මීගමුවේ කට්ටිය, ලැම්බර්ට්ලා කවුද ගල් ගැහුවේ? ආ ඇවිල්ලා රජේ බස් 88කට ගල් ගැහුවා. තමුන්නාසය කරපු වෙලද දැන් නැකිලා සමාවිල්ලන්නේ. योजित आंडुक्रम व्यवस्था संपादने पाकल पार्लिमेंटु अनुकमिटु हाय निकुत्कल निर्देश अतुलात वार्ता पिलिबंद हिटपु जनाधिपति महिंद राजपक्ष महताकल विक्रहाय देशपाल नारमुनु इटुकर गैनीमट गात उत्साहयाक बाव अमात्य राजित सेनारत्न महता पावसर्वा राजपक्ष महताके एम विक्रहायट पिलितुरुला पादेमीन अमात्यवर्या निकुत्कल निवेदने मे बाव संधान අදහස් ප්‍රකාශ කිරීමේ ප්‍රජාතන්ත්‍රවාදී නිදහස රට තුළ සුරක්ෂිත වී තිබෙනවා. එය ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලන ක්‍රමයක් තුළ දැකිය හැකි ලක්ෂණයක්. එම අයිතිය අවභාවිත කරමින් ජනතාවට වැරදි තොරතුරු සපයා ඔවුන් නොමක යැවීම පටු දේශපාලන අරමුණු ඉටු කර ගැනීමට දරන උත්සාහයක් බව අමාත්‍ය රජිත සේනාරත්න මහතා පෙන්වා දෙනවා. එවැනි දේ සැලකිය හැක්කේ ජාතිද්‍රෝහී හා දේශද්‍රෝහී ක්‍රියා ලෙස බවයි අමාත්‍යවරයා අවධාරණය කරන්නේ. යෝජිත නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සම්පාදනය කිරීම සම්බන්ධයෙන් පාර්ලිමේන්තු අනුකමිටු 6ක් පත් කර තිබෙනවා. එම කමිටු නිර්දේශ ඇතුළත් වාර්තා පිළිබඳ මහින්ද රාජපක්ෂ මහතා කළ විග්‍රහයද ඉහත සඳහන් කළ ක්‍රියාදාමයට ඇතුළත් බවයි අමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. නිර්දේශයන්ට අන්තර්ගත කරුණු නිසි අධ්‍යයනයකින් තොරව මෙන්ම ස්වබැලීමකින් තොරව අවිචාරාත්මකව අදහස් මාලාවක් ඉදිරිපත් කිරීම පමණක් මහින්ද රාජපක්ෂ මහතා සිදු කර ඇති බවයි අමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. හිටපු ජනාධිපතිවරයාගේ ප්‍රකාශ තුලින් පෙනී යන්නේ රට ජාතිය විනාශ මුඛයට ඇද දෙමු වර්ගවාදයෙන් අකම්පාතෙන් හා ප්‍රාදේශීයවාදයෙන් ඔහු තවමත් මිදී නොමැති බවයි. එහෙත් මෙම ප්‍රකාශයෙන් පෙන්눔 කරන්නේ ජාතියට යහපතක් කිරීමට වඩා ඊට වින කිරීමට ඔහු තුල ඇති අවශ්‍යතාව බවයි අමාත්‍ය රාජිත සේනාරත්න මහතා වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. අම්බලන්කොඩ බාදම්පේ ඉඩම්තොට ප්‍රදේශයේ එකම පවුලේ 3 දෙනෙකු වෙඩිතබා ඝාතනය කිරීමේ සිද්ධියට සම්බන්ධ සැකකරුවන් අත්අඩංගුවට ගැනීම සඳහා පොලිස් කණ්ඩායම් කිහිපයක් යොදවා තිබෙනවා. ඊයේ රාත්‍රියේදී මෙසේ ඝාතනයට ලක් වූයේ 35 හැවිරිදි සැමියා, 27 හැවිරිදි බිරිඳ සහ ඔවුන්ගේ 4 හැවිරිදි කුඩා පිරිමි දරුවයි. ඔවුන්ගේ ව්‍යාපාරික ස්ථානය අසලදී වෙඩි ප්‍රහාරය එල්ල වී ඇත්තේ. එම අවස්ථාවේ ප්‍රදේශයට අධික වර්ෂාවක් පැවති අතර එදින පෙරවරුවේ සිටම වෙළඳසැලේ CCTV පද්ධතියද ක්‍රියාත්මක වී නැහැ. T56 ගිනි අවියකින් ඝාතනය සිදු කර ඇති අතර මේ පිළිබඳ මහේස්ත්‍රාත් පරීක්ෂණය අද පෙරවරුවේ පැවැත්ුණා. තොරතුරු තාක්ෂණයෙන් ඉදිරියට ගමන් කරන අපේ රටට තාක්ෂණික උපකරණ ගලා යමේ අඩුවක් නැහැ. එහෙත් භවිතෙන් පසු එම උපකරණ ඉවත දැමීමේ නිසි ක්‍රමවේදයක් නැති නිසා අනාගතයේ පරිසර ගැටලුවකට මුහුණ දීමට අපට සිදුවනවාමයි. මේ ඒ පිළිබඳ උමයංගනා දිසානායක ගෙනෙන වාර්තාව. කසල ප්‍රතිශක්තිකරණයේ පිළිබඳව අද අපේ රටේ විශාල කතිකාවක් ගෙන යනවා. රාජ්‍ය මට්ටමිනුත් ඒ සඳහා විවිධ පියවරයන් ගෙන තිබෙනවා. අනාගතයේ අපේ රටට මතුවේ හැකි බරපතල ගැටලුවක් වන ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය පිළිබඳවයි අපේ මේ සුවබැලිය. භාවිතයෙන් බැහැර කරන ඉලෙක්ට්‍රොනික උපකරණවලට අපේ රටේ ද්විතීක වෙළඳපොළක් නැති නිසා ඒවා ඉවත දමන්නයි පුරුදු වෙලා තියෙන්නේ. ආයු කාලයේ අවසන් වූ හෝ භාවිතයෙන් ඈත් කරන ලද ඉලෙක්ට්‍රොනික උපකරණ තමයි මේ ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය බවට පත් වෙන්නේ. ශ්‍රී ලංකා විදුලි සංදේශ නියාමන කොමිසමේ දත්තයන්ට අනුව පසුගිය වසර 5 තුළ මෙරටට ගෙන ජංගම දුරකථන සංඛ්‍යාව මිලියන 22ක් ඉක්මවනවා. ලක්ෂ 40කට ආසන්න කැසට් යන්ත්‍රත් ආනයනය කර තිබෙනවා. අපි විසින් ජනනය කරනු ලබන ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය බාහිර පරිසරයට තැන්පත් නොවි නිසි පරිදි කළමනාකරණයකට ලක් කරන ආයතනවලට ලබා දීම සිද්ධ කළ යුතුයි. අපද්‍රව්‍ය ලෙස බැහැර කරන මෙම උපකරණවල විෂ රසායනික ද්‍රව්‍ය අඩංගුයි. මේවා මහජන සෞඛ්‍යට මහත් හානිකර තත්ත්වයක් ඇති කරනවා. මේ ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය බවට පත්වෙච්ච භාණ්ඩ කුඩා දරුවන්ට සෙල්ලම් භාණ්ඩ බවට ලබා දෙන්න එපා. ඒක ඉතාම අන්තරාදායක තත්ත්වයක්. ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය වැඩිපුරම තියෙන්නේ ඒවා අලුත් වෙඩියා කරන ස්ථානවල. කිසි පරිදි එකතු කරන්නවත් අපිට දෙන්නවත් කිසිම තැනක් නැති ප්‍රශ්නකුත් තියෙනවා. තව ටික දිනක් යනකොට මේවා දාන්න තැනක් නැති ප්‍රශ්නයක් වෙනවා.
මධ්‍යම පරිසර අධිකාරියේ ලියාපදිංචිලා සිටින ආයතනවලට බාර දෙන්න. ඔබට අවශ්‍යතාවයක් තියෙනවා නම් එම ආයතනවල තොරතුරු ලබා ගන්න CEA.LK වෙබ් පිටුවට ගිහිල්ලා ඔබට අවශ්‍ය ආයතන පිළිබඳ දැනුවත් වෙන්න පුළුවන්. කල්ලිකුත්තුනාට පසුව ප්‍රතිචක්‍රීකරණය කරන මෙන්න මේ ආකාරයට මේක ප්‍රතිඅපනයනය කරන නැවත මේ උපකරණය කොහෙටද බාර දෙන්න ඕන කියන තොරතුරු පත්‍රිකාවක් තමන්ගේ භාණ්ඩයත් එක්ක ලබා දෙන්න කටයුතු කරන ඇත්තම ඉතාම වැදගත්. රටක දියුණුවට තොරතුරු තාක්ෂණික හා ඉලෙක්ට්‍රොනික උපකරණ අවශ්‍ය බව අවිවාදාත්මකයි. තාක්ෂණික දියුණුව රටේ අනාගතයට බාධාවක් වන්නේ නැති පරිදි ඊ අපද්‍රව්‍ය කළමනාකරණයට නිසි ක්‍රමවේදයක් හැකි ඉක්මනින් සකස් කළ යුතුයි. ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය හඳුනා ගැනීම අක්‍රිය කිරීම හා ඒවා එකතු කිරීම පිළිබඳව ජාත්‍යන්තර ක්‍රමවේදයක් ශ්‍රී ලංකාවට වහා හඳුන්වා දිය යුතුව තිබෙනවා. ඒ සඳහා ක්‍රියාත්මක වීම වගකිව යුත්තන්ගේ වගකීමක් මෙන්ම යුතුයකමක් බව අපි මතක් කරලා දෙන්න කැමැතියි. එවිට මේ ශ්‍රී ලංකාව ඊටත් වඩා සුන්දර ස්ථානයක් බවට පත් වේවි. රාත්‍රී පොත් තුලින් දැන් කෙටි විරාමයක්.